ඇයි අපි හම්බ කරන සල්ලි සල්ලි නෙවෙයිද? වටින්නේ නැද්ද? හරිද ජනප්‍රිය නම් බලමුකෝ. ඇතුලේ බැලනම් එළිය හරි වැඩ කරුමානේ. ෆෑන්ස්ලා ටිකක් හරි වට වෙන්නේ සින්දු අහන්න. ඒ හලෝ ලංකාවේ ප්‍රසිද්ධ කලාකාරයෙක් තමයි අත හිර දෙන්න බෑ කියලා කිව්වේ. හොඳද? මේ යනවා හලෝ යන්න. මේ මේක සෙට් එකේ වගේ නේ. පොඩක් try කරලා බලමුද? හරි බලමු. 1 2 3 4 කානු අස්සේ වැහි පීලි මැද්දේ මිනිසුන්ගේ අස්සේ අපි වැඩෙනවා. කොයි කවුරු වුණත් කොයි මොනව කරත් අපිට මොකටද අපි ලේ? මේ ලේ වචන පාවිච්චි කරන්න බෑ. ඉතින් අනේ බොන්න පුළුවන් නම් කියන්න හොඳ නැද්ද? අනේ මේ මදුරංග ලිරික්ස් ලියනකොට පොඩක් එතිකල් වෙන්න ඕනේ අප්පා. මොන එක වෙන එකක්. ඒ වුණාට ඔව හැමතැනම කියෝ කියෝ යන්න ඕනේ නැහැ නේ? ආ ආ හරි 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 හරි. ආයි ගබු එහෙනම් ආයි ගබු. ආ 1 2 3 4 ඔය කවුරු වුණත් කොයි මොනව කරත් අපිට මොකටද අපි ලේ? ඔය කවුරු වුණත් කොයි මොනව කරත් අපිට මොකටද අපි රජ කරනවා? ඔයේ